හෙලෝ ඉතින් අද තුර සාදරයෙන් පිළිගන්නවා ආලෝක තිලකාතන YouTube channel එකට. ඉතින් ඔන්න මම අදාරන් ආවේ Sonigear Airphone 3 unbox and review එක. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට පේනවා ඇති Sonigear Airphone 3 box එකත් එක්ක headset එක. ඉතින් මේකේ front side එක බලාගන්න පුළුවන් Airphone 3 කියලා ගහලා මේකේ specifications ටිකක් තියෙනවා. මේක Bluetooth 5.0 මේක aux in එකක් ගහන්න පුළුවන්. ගාලා ඕන දාන සින්දු ගන්න පුළුවන්. stereo audio මේකේ තියෙනවා. 14mm drive එකක් තියෙනවා. ඉතින් left side එක right side එක left side එක බලන්න පුළුවන්. Sonigear lab details ටිකක් තියෙනවා. 1 year warranty මේකට තියෙනවා. ඊට back side එක බලන්න පුළුවන්. මේකේ වැඩි දුරට specifications ටිකක් තියෙනවා. speaker එක 40mm මේක ultra long 8 hour ඕන තරම් වලට සින්දු අහන්න පුළුවන්. මේක මං යූස් කරේ හැටියට නම් මේකේ 8 hour වලට වැඩිය තියෙනවා. මම මේ වීඩියෝ එක කරාට පස්සේ ගොඩක් යූස් කරා. ඒක charge කරන්න ඕන 2 hour විතරයි. ඊට පස්සේ වලට ඕන තරම් 8 hour වලට වැඩිය ඕන තරම් සින්දු අහන්න පුළුවන්. ඉතින් අපි මේක unbox කරමු. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් Sonigear Airphone 3 headset එක. මේකේ ගොඩක්ම ප්‍රීමියම් ලුක් එකක් අරගෙන තියෙනවා. මේ ear covers එහෙම හොඳට softly විදියට ගොඩක් comfortable විදියට මේ කට්ටිය manufacture කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මේකේ left ear එකේ buttons තුනක් එක mic එක charging port එක aux in port එක බලා ගන්න පුළුවන්. ඔයාලා දැක්කේ Sonigear Airphone 3 එකේ unboxing experience. මේක මම මාතර sale එකෙන් ගත්තේ. මේක price එක 3500ක් වුණා. මේ price එකේ තියෙන අනිත් headphones එක බලද්දි මේකේ premium look එකත් එක්ක මේකේ branded look එකත් එක්ක මේ headphones එකේ ඒ වගේම ඕනම දේ sound quality එකත් එක්ක මේක ගොඩක්ම හොඳයි මේ price range එකේ හැටියට. ඉතින් මම කියන්නේ මගේ experience එක නම් ගොඩක්ම හොඳයි මේ headphones එකත් එක්ක. මේක ගොඩක්ම හොඳ sound quality එකක් තියෙනවා. මේ ear cups වලත් ගොඩක්ම comfortable එකක් අරගෙන තියෙන branded headset එක විදිහකට. ඉතින් ඒක තමයි මගේ unboxing and review එක. ඔයාලට මේ වගේ තවත් වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා notifications on කරගන්න. ඉතින් මේ වීඩියෝ ගැන ඔයාලගේ අදහස් පහල comment section එකේ comment කරන්න.
වීඩියෝ හොඳ නම් ලයික් කරන්න මේක තා කට්ටියෙන් බලන්න ෂෙයා කරන්න ඉතින් තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු එතකම් බයි